ආයිබෝවන් කියලා පිළිගන්නවා Learn Hub අපේ educational page එකට ආදරණින් ඔයාලා හැමෝම. ඉතින් ඔයගොල්ලෝ අහලා තිබ්බා සමහරු උසස් පෙළ ප්‍රශ්න විතරද කරන්නේ O level අයට මුකුත් කරන්නේ නැද්ද කියලා. ඉතින් ඔන්න අද ඉඳන් අපි තීරණය කරා කලින් වගේම ආපහු සැරයක් සාමාන්‍ය පෙළ ළමයි වෙනුවෙනුත් විද්‍යාව ප්‍රශ්න සාකච්ඡා කිරීමක් සිදු කරන විශේෂයෙන්ම පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර. හොඳයි. ඉතින් අද අපි කතා කරමු 2019 O level science paper එකේ අහපු 30 සහ 31 කියන බහුවර්ණ ප්‍රශ්න. බලන්න ප්‍රශ්නාංක 30 දී අපිට ප්‍රතික්‍රියාවක් දීලා තියෙනවා. අපි මේ ප්‍රතික්‍රියාව ලියාගමු. ඒක තමයි C2H4 gas වායුව ප්‍රතික්‍රියා කරනවා ඔක්සිජන් මවුල 3ක් සමග. හරි? ඔක්සිජන් මවුල 3ක් සමග ප්‍රතික්‍රියා කරලා ඇත්තටම කිව්වොත් මේක දහන ප්‍රතික්‍රියාවක්. මේක දහනයක් තමයි සිද්ධ වෙන්නේ. හරි? C2H4 කියන මෙන්න මේ කාබනික සංයෝගය දහනයට ලක් වෙනවා. දහනයට ලක් වෙලා එතනින් අපිට පළ විදිහට හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල දෙකක් සහ ජල මවුල හතරක්. ජල මවුල දෙකක් හැදෙනවා. 2H2O liquid. හරි? එතකොට අපිට මෙතනදී ඊට අමතරව ශක්තිය පිට වෙනවා. රයිට්? මේක ශක්තිය පිට කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. එතකොට පිට කරන ශක්තියත් අපිට දීලා තියෙනවා 1400යි කිලෝජූල් කියලා. හරි? කිලෝජූල් 1400යි. අපෙන් අහනවා 30 වෙනි ප්‍රශ්නේ එතීන් මවුලයක්. ඒ කියන්නේ මෙන්න මේක තමයි එතීන්. C2H4 කියන්නේ මෙයා තමයි එතීන්. හරි? එතීන්. මේ එතීන් එක මෝල් එකක් එක මවුලයක් පූර්ණ දහනයකට කම්ප්ලීට්ලි මෙයා කම්බෂන් එකකට ලක් වුණාම කොච්චරක් ජල ස්කන්ධය හැදෙනවද කියලා. හරි. අපෙන් අහන්නේ එක මවුලයක්නේ. හරි? එක මවුලයයි. එහෙනම් අපිට පේනවා එතීන් එක මවුලයකින් ජලයේ මවුල කොච්චරක් දීලා තියෙනවද? මවුල දෙකක්. මේ 1:2 ස්ටොයිකියෝමෙට්‍රික අනුපාතය 1:2 ස්ටොයිකියෝමෙට්‍රික් රේෂියෝ. එහෙනම් අපිට එතනින් ගන්න පුළුවන් ජලයේ හැදුණු මවුල ප්‍රමාණය. හරි? ජල මවුල කොච්චරක්ද? මවුල 2යි. හරි? මවුල 2යි. මොකද අපිට මෙතනින් එක මවුලෙන් එකයි මේ 1:2 අනුපාතය. එහෙනම් ජලයේ මවුල දෙකක් හැදිලා තියෙනවා. එහෙනම් අපි දන්නවා මෞලික ස්කන්ධය හොයන හැටි. මෞලික ස්කන්ධය කැපිටල් M ජලයේ හොයන්න පුළුවන්. හයිඩ්‍රජන් ඇවිල්ලා දෙකක් තියෙනවා. එතකොට එක හයිඩ්‍රජන් එකක් 1යි. දෙකක් තියෙන නිසා 2යි. ඔක්සිජන් එකක් තියෙන්නේ. එතකොට මෙතනින් ගන්න පුළුවන් 18යි. right? මවුලයට ග්‍රෑම් 18යි. 18 grams per mole. එතනින් අපිට හොයා ගන්න පුළුවන් කොච්චරක් mass එකක් H2O හැදුනද කියලා. එම නිසා ජලය හැදුණු ස්කන්ධය මවුල දෙක ගුණ කිරීම 18 grams per mole. 2 moles into 18 grams per moles, that is 36 grams. අන්න එක එතීන් මවුලයක් දහනය වෙලා පූර්ණ දහනයකට ලක් වෙලා ජලය ග්‍රෑම් 36ක 36 mass එකක් water හදලා තියෙනවා. හරි? එතකොට දීලා තියෙන ආන්සර් වලින් අපේ ආන්සර් එක වෙන්නේ 30th MCQ එකට answer number 3. right? answer number 3 for the 30th MCQ. ඒකත් එක්කම තමයි මේ 31st MCQ එකත් යන්නේ. අපි ඒකත් ඒත් එක්කම සාකච්ඡා කරමු. මේ බලන්න. දැන් අපි ඉගෙන ගන්නවා ප්‍රතික්‍රියා වර්ග දෙකක් ප්‍රධාන වශයෙන්. මොනවාද මේ ප්‍රතික්‍රියා වර්ග දෙක? පළවෙනි ප්‍රතික්‍රියා වර්ගය තමයි තාපදායක ප්‍රතික්‍රියා. right? තාපදායක ප්‍රතික්‍රියා. තාපදායක ප්‍රතික්‍රියා. එහෙමත් නැත්නම් අපි ඉංග්‍රීසි වලින් කියනවා exothermic reaction. right? exothermic reactions. exothermic reactions. දෙවෙනි වර්ගය තමයි තාප අවශෝෂක ප්‍රතික්‍රියා. හරි? තාප අවශෝෂක ප්‍රතික්‍රියා. තාප අවශෝෂක ප්‍රතික්‍රියා. එහෙමත් නැත්නම් අපි කියනවා endothermic reactions. right? endothermic reactions. තාපදායක තාප අවශෝෂක exothermic endothermic. දැන් බලන්න මේ වචන වලින්ම තියෙනවා මේ වගේ තේරුම. තාපදායකයි. ඒ කියන්නේ තාපය දායක කරනවා. ඒ කියන්නේ ප්‍රතික්‍රියාව වෙනවත් එක්කම තාපය පිට කරනවා. තාපය දායක කරනවා. exo මේ exo දායක. ඊළඟට තාප අවශෝෂක.
තාපය අවශෝෂණය කරගන්න. කියන්නේ ප්‍රතික්‍රියාව සිද්ධ කරන්න තාපය මොකද කරන්නේ? උරා ගන්නවා. බාහිර පරිසරයෙන් අවශෝෂණය කරගන්නවා. එන්ඩෝ right එන්ඩෝ ඔන්න ඕක තමයි මේ තාපදායක සහ තාප අවශෝෂක එක්සෝතර්මික් and එන්ඩෝතර්මික් රියැක්ෂන්ස් වල තියෙන මීනින් එක. මම හිතනවා ඔයාලට තේරුණා කියලා. අපි තවදුරටත් කතා කරමු. ඉස්සෙල්ලාම මම ගන්නවා මෙන්න මේ තාපදායක ප්‍රතික්‍රියා. තාප අවශෝෂක ප්‍රතික්‍රියා අරගත්තොතින් හරි ඒගොල්ලන්ගේ ශක්ති මට්ටම අඳිනකොට හොඳට මතක තියාගන්න තාපදායක ප්‍රතික්‍රියාවක් නම් හරි රියැක්ටන්ස් වල තියෙන එනර්ජි එක වැඩි ප්‍රොඩක්ට්ස් වල තියෙන එනර්ජි එකට වඩා. හරිද? energy of right energy of reactants හොඳට මතක තියාගන්න මේ points. energy of reactants is greater than energy of products. right energy of products right එතකොට ප්‍රතික්‍රියක reactants කියන්නේ ප්‍රතික්‍රියක right ප්‍රතික්‍රියක වල තියෙන ශක්තිය වැඩි. දැන් මේ ප්‍රතික්‍රියාව ගත්තොත් මෙන්න මේ දෙන්න එතීන් සහ ඔක්සිජන් තමයි ප්‍රතික්‍රියක. මේගොල්ලෝ තමයි ප්‍රතික්‍රියක. ඔයගොල්ලෝ දන්නවා කියලා මම හිතනවා. හරි? එතකොට ප්‍රොඩක්ට්ස් කියන්නේ මොනවද? ඵල. ඒ කියන්නේ මේ ප්‍රතික්‍රියාවෙන් හැදෙන දේවල්. එතකොට මේතනදී මේ කාබන් ඩයොක්සයිඩ් and වෝටර් තමයි මෙතනදී ඵල. එහෙමත් නැත්නම් ප්‍රොඩක්ට්ස් කියලා කියන්නේ. හරි? දැන් මේක එක්සෝතර්මික් රියැක්ෂන් එකක් නිසා තාපදායක ප්‍රතික්‍රියාවක් නිසා මේ පූර්ණ දහන ක්‍රියාවලිය මොකද වෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් සහ ජලයේ තියෙන ශක්තිය අඩුයි. මෙන්න මේ එතීන් සහ ඔක්සිජන් වල මේ ප්‍රතික්‍රියක වල තියෙන ශක්තියට වඩා ප්‍රතික්‍රියක වල ශක්තිය වැඩි තාපදායක නිසා. දැන් ඕකෙම අනිත් පැත්ත තමයි තාප අවශෝෂක. ඒ කියන්නේ ඵලවල තියෙන ශක්තිය වැඩි ප්‍රතික්‍රියකවල තියෙන ශක්තියට වඩා. හරි? උදාහරණයක් හැටියට දැන් මම තාපදායක ප්‍රතික්‍රියාවක ශක්ති සටහන ඇඳුතින් මේ වගේ. ඔන්න මම ශක්ති සටහන අඳිනවා මේ විදිහට. හරි? දැන් මේ ප්‍රතික්‍රියාවට වගේ නම් right මේ ප්‍රතික්‍රියාවට වගේ නම් කාගේද මේකනේ ශක්තිය එනර්ජි ශක්තිය. හරි? මේකේ එනර්ජි මේ ලෙවල් එකෙන් පෙන්නන්නේ. දැන් අපි කතා කරා කාගේද ශක්තිය වැඩි? තාපදායකයේ වගේ ප්‍රතික්‍රියකවල ශක්තිය වැඩි. එහෙනම් මේ ලයින් දෙකෙන් උඩින් මාක් කරන්න ඕනේ ප්‍රතික්‍රියක තාපදායක ප්‍රතික්‍රියාවක් නම්. හරි? C2H4 gas මොකද ඒගොල්ලන්ගේ ශක්තිය වැඩි right 3O2 gas. හරි? මෙයාව තමයි මෙන්න මෙහෙම පල්ලෙහාට arrow එකක් දාලා පෙන්නනකොට මෙයාලව පරිවර්තනය වෙනවා මෙතන තියෙන කාබන් ඩයොක්සයිඩ් 2 මවුල සහ ජලයේ මවුල 2 ද්‍රව මවුල. හරි? ඔන්න ඕක තමයි නිවැරදි ශක්ති සටහන. එතකොට මේක උත්තරේ හැටියට අපිට තියෙන්නේ උත්තරේ අංක 2. right second answer. හැබැයි මම ඊට අමතරව තාප අවශෝෂක ප්‍රතික්‍රියාවල එකක් පෙන්නන්නම්. දැන් තාප අවශෝෂක මේකෙම අනිත් පැත්ත. හිතන්නකෝ ප්‍රතික්‍රියාවක් තියෙනවා A ධන B සමානයි C ධන D. AB රියැක්ට් කරලා CD හදනවා. එතකොට හිතන්න මේක තාප අවශෝෂකයි කියලා. හරි? එන්ඩෝතර්මික් කියලා හිතන්න. තාප අවශෝෂක. right endothermic. එතකොට endothermic එකක් නම් මම කිව්වා ප්‍රොඩක්ට්ස් වල පළවල තියෙන ශක්තිය වැඩි. එහෙනම් මොකද වෙන්නේ? මේගොල්ලෝ දැන් මේක එනර්ජි එහෙම නැත්නම් ශක්තිය හරි ශක්තිය. එතකොට මේක අඳිනකොට මෙහෙම ලයින් දෙකකින් මම කිව්වා මේගොල්ලන්ගේ ශක්තිය වැඩි. එහෙනම් CD උඩ right මෙන්න මෙහෙම උඩට arrow එකක් දාන්නේ A + B. ප්‍රතික්‍රියකවල තියෙන ශක්තිය අඩුයි තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක. මම හිතනවා මේ MCQ එක ඔයාලට තේරුණා කියලා. අපි ගොඩාක් පොයින්ට්ස් කතා කරා. වීඩියෝ එක එකපාරක් බලුවට තේරුනේ නැත්නම් නැවත නැවත බලන්න. අපි මේ MCQ දෙක ඇතුළෙම සෑහෙන කරුණු සංඛ්‍යාවක් රසායන විද්‍යාවට අදාළව කතා කරා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක තේරුණා කියලා. එහෙනම් ලයික් එකක් දාගෙන යන්න, කමෙන්ට් කරන්න ඔයාලගේ අදහස, ඒ වගේම යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් ගොඩාක් ස්තුතියි රැඳී සිටියට.